ආයුබෝවන් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ප්‍රෝටෙක් YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න කියලා. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය වෙනවා බෑග්ග්‍රවුන්ඩ් ඉරේසර් කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේක ඔයාලට Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයා Android ෆෝන් එකක් යූස් කරනවා නම්. ඔයා Apple ෆෝන් එකක් යූස් කරනවා නම් Apple App Store එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙන් දාලා තියෙනවා. එතනින් උනත් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට දැන් ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයා Play Store එකට ගිහිල්ලා මේක ඉන්ස්ටෝල් දුන්නාට පස්සේ ඔටෝම ඔයාගේ හෝම් ස්ක්‍රීන් එකට ඉන්ස්ටෝල් වෙලා එනවා. ඉතින් දැන් මම මේ ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් ඉරේසර් කියලා උඩින් බලා ගන්න පුළුවන්. ඊට මෙහා පැත්තේ දකුණු පැත්තේ උඩින්ම ෂෙයා කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඇප් එක ඔයාගේ යාළුවෙක්ට යවන්න ඕන නම් WhatsApp එක හරහා Facebook එක හරහා Telegram එක හරහා වුණත් මේකේ link එක යවන්න පුළුවන්. ඉතින් ඊට එහා පැත්තෙන් මෙතන බලා ගන්න පුළුවන් 3 dot එකක්. ඉතින් මෙතන ඔයාලට තියෙනවා report a problem us කියලා ඒ වගේම privacy policy consent ads in EEA කියලා තියෙනවා. ඒක සම්බන්ධව මම වැඩිපුර මොකුත් දන්නේ නැහැ. ඉතින් මෙතන how to use කියලා තියෙනවා. මේක ක්ලික් කරොත් ඔයාලට වගේ Google Chrome එක හරහා මේකේ වෙබ්සයිට් එකට ගිහිලා යූස් කරන විදිය එනවා. ඉතින් මෙතන ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට එයාලගෙන් අහන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙන් බලා ගන්න පුළුවන් report a problem us කියලා. ඉතින් ඊට පස්සේ එතනින් පල්ලෙහා තියෙනවා load a photo කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම මේ load a photo කියන එකට ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාගේ gallery එකට ඔටෝම load වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ වම් පැත්තේ උඩම තියෙන 3 ඉරි කෑල් තුනක් තියෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ගැලරි කියන එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට අදාළ ෆොටෝ එක තෝරගන්න. දැන් මට අදාළ ෆොටෝ එක මම මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මෙතනින් දකුණු පැත්තේ උඩම තියෙන හරි ලකුණ ක්ලික් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එකට මේ ෆොටෝ එක ලෝඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙමත් දකුණු පැත්තේ උඩ තියෙන done බටන් එක ක්ලික් කරන්න. done බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලනකොට වම් පැත්තේ පල්ලෙහාම බලනකොට auto self කියලා එකක් තියෙනවා. ඒ වගේම ඊළඟට color කියලා එකක් තියෙනවා. ඊළඟට magic කියලා එකක් තියෙනවා. ඊළඟට manual කියලා එකක් තියෙනවා. ඊළඟට repair කියලා බටන් එකක් තියෙනවා. ඊළඟට zoom කියලා බටන් එකක් තියෙනවා. ඉතින් අද මම දැන් ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ මැජික් කියන බටන් එක හරහා ලේසියෙන්ම බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ලේසියෙන්ම ඔයාලට මේකේ මැජික් කියන ටූල් එක පාවිච්චි කරලා බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මේ විදිහට ලේසියෙන්ම රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් ඔයාලට මේක කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට මැනුවල් කියන එක පාවිච්චි කරොත් මේ විදිහට තමයි යූස් වෙන්නේ. මැනුවල් කියන එක අපි බ්‍රෂ් එක තව පොඩ්ඩක් ලොක් කරගමු. බ්‍රෂ් එක ලොක් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ලස්සනට ඔයාලට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන අනවශ්‍ය කොටස් ඉවත් කරගන්න පුළුවන්. මේ විදිහට මට දැන් මේ පිටිපස්සේ තියෙන ඔක්කොම වැඩක් නැහැ. බෑග්ග්‍රවුන්ඩ් එක ඔක්කොම වැඩක් නැහැ. ඉතින් මම මේක ඔක්කොම මේ විදිහට අයින් කරගන්නවා. අයින් කරලා නැවතත් මම මේ මැජික් කියන ටූල් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මම බ්‍රෂ් එක පොඩ්ඩක් පොඩි කරනවා. ඊට පස්සේ ආයෙමත් zoom කියන ටූල් එක පාවිච්චි කරලා මම මේ ෆොටෝ එක පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඊට පස්සේ ආයෙමත් මේ මැජික් කියන එක සිලෙක්ට් කරගෙන මම මේ විදිහට මේකෙන් ගානට මේ ෆොටෝ එකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට රිමූව් කරගන්නවා. මේක පරිස්සමින් කරගන්නවා නම් හොඳයි. මොකද ඔයාගේ ෆොටෝ එකේ තියෙන අනවශ්‍ය කැලි විතරක් නෙවෙයි ඔයාලට ඕන කැලි ටිකත් මේකෙන් මේකලා යන්න පුළුවන්. ඒ නිසා මම මේ විදිහට හිමීට මේකෙන් පරිස්සමින් මෙන්න මේ විදිහට අනවශ්‍ය ටික මම රිමූව් කරගන්නවා. ඔයාලට අවශ්‍ය ටික රිමූව් වුණා කියලා බය වෙන්න එපා. ඒකත් අපිට ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේක හදා ගන්න මෙන්න මේ විදිහට.
ඉතින් ඊට පස්සේ මම නැවතත් zoom කියන tool එක පාවිච්චි කරලා මෙන්න මම zoom out කරගන්නවා. ඊට පස්සේ නැවතත් magic කියන tool එක use කරනවා. ඉතින් use කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ලස්සනට ඔයාගේ background එකේ අනවශ්‍ය කැලි ටික ඉවත් කරගන්න. දැන් මේක ඔයාලට බලා ගන්න පුළුවන් මට ඕන කැලි ටිකකුත් මේකේ මේ විදිහට අයින් වුණා. ඉතින් දැන් මම කතා කරන්නේ මෙන්න මේකේ මේ replace කියන tool එක ගැන. replace කියන්නේ නැවත ආයෙමත් තිබ්බ දේවල් මෙන්න මේ විදිහට මම මේ replace කියන එක පාවිච්චි කරලා මට මේ ෆොටෝ එකේ අවශ්‍ය දේවල් ටික සේරම මේ විදිහට මම ගන්නවා. එහෙම නැත්නම් මේ ෆොටෝ එක වැඩිය ඔයාලට හොඳට පාවිච්චි කරන්න බැරි වෙනවා ඔයාගේ වැඩේට. ඉතින් මෙන්න මේ විදිහට මම ගානට මේක හදා ගන්නවා. ඉතින් ඔයාලත් මෙන්න මේ විදිහට හදා ගන්න. ඉතින් හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ කොණ්ඩේම ගොඩක් අයින් වෙලා තියෙනවා. මේ magic කියන tool එක පාවිච්චි කරාම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. ඒක ගොඩක්ම ලං කරොත් එහෙම ඔයාගේ ෆොටෝ එකේ අවශ්‍ය කැලි ටිකත් අයින් වෙලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට ගානට මම මේ විදිහට හදාගෙන ඉවර වෙලා ඊට පස්සේ නැවතත් මේ විදිහට manual කියන එක ක්ලික් කරලා zoom කරගන්නවා. zoom කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අනවශ්‍ය කැලි තවත් තියෙනවා. ඒවා මේ විදිහට පරිස්සමින් අයින් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මේවා පරිස්සමින් අයින් කරගන්නවා. ඒ වගේම මෙතන replace කියන එක ක්ලික් කරලා repair කියන එක ක්ලික් කරලා පොඩි වැරදීමක් වුණා. repair කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ආයෙමත් මම මේ ටික repair කරගන්නවා. හරි. දැන් මගේ වැඩේ අවසන්. ඊට පස්සේ දැන් ආයෙමත් මම මේ magic කියන tool එක select කරනවා. select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනක් තියෙනවා. ඉතින් මම ආයෙ manual කියන එක select කරනවා. manual කියන එක select කරලා මේ විදිහට මේ ටික ගානට හදා ගන්නවා. හරි. මේ විදිහට ඔයාලට මේ හදාගත්තට පස්සේ මෙන්න මේ done කියන බටන් එක ක්ලික් කරලා මේක ඔයාලට මෙන්න මේ විදිහට 4-5 විතර තියලා ඔයාලට පුළුවන් මේක සේව් කරගන්න. දැන් බලා ගන්න පුළුවන් ඔයාලට ලස්සනට background එක remove වෙච්ච ෆොටෝ එකක්. ඉතින් මේ විදිහට මේක තියලා මම මේක 4 වගේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩින්ම save කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඉතින් මේ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් දකුණු පැත්තේ උඩින් එනවා finish කියලා බටන් එකක්. ඉතින් මෙන්න මේ finish කියන බටන් එක ක්ලික් කරාම ඔයාලට මේක ඔයාගේ gallery එකටම save කරගන්න පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු gallery එකට. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ background එක remove වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ background eraser කියන application එක පාවිච්චි කරලා ඔයාගේ background remove කරගන්න. ඉතින් මේ වගේ videos දිගටම බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පල්ලේ තියෙන මගේ social media links ඒ වගේ මාව follow කරලා නැත්නම් follow කරන්න. ඉතින් තවත් video එකකින් හම්බ වෙනකම් ගිහලා එන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.